වරවේට දිස්ත්‍රික් ශාඛාව විසින් සංවිධානය කරන ලද විපක්ෂ නායක ගරු සජිත් ජනන් the blueprint is නම් ලෙසින් පැමිණීම් විද්වතුන් සහ දේශපාලකයන් වනකො පිළිගනු ලබනවා. හිටපු නියෝජ්‍ය අමාත්‍යාණන් අපි විශ්වාස කරනවා යහපත් ශක්තිමත් රාජ්‍ය පාලනයකට විශේෂයෙන්ම අපි දූෂණ විරෝධී ක්‍රියාදාමය ඉතාමත්ම ශක්තිමත්ව ක්‍රියාත්මක කරනවා. අපි විශ්වාස කරනවා ඔය දැන් බොහෝ දෙනා කියනවා මේ ආයවැය පරතරය දලදේශීය නිෂ්පාදිතයේ ප්‍රතිශතයක් හැටියට මෙච්චරයි රාජ්‍ය වියදම දලදේශීය නිෂ්පාදිතයේ ප්‍රතිශතයක් හැටියට මෙච්චරයි. අපි විශ්වාස කරනවා දූෂණයත් දලදේශීය නිෂ්පාදිතයේ ඉතාමත්ම බරපතල ඉහළ ප්‍රතිශතයක තිබෙනවායි කියන කාරණාව. ස්ටෝලන් ඇසෙට්ස් තියෙනවා. හොරා කාපු ප්‍රාග්ධනය තිබෙනවා. ස්ටෝලන් මනී තියෙනවා. හොරා කාපු සල්ලි තියෙනවා. වැඩිය දුරදිග යන්නට අවශ්‍ය නැහැ. මේ ඊයේ පෙරේදත් පැන්ඩෝරා පත්‍රිකා හරහා විවිධ කරුණු කාරණා හෙළිදරව් වුණා. එතකොට අපි අනිවාර්යෙන්ම හොරු අල්ලන නිවැරදි ක්‍රමවේදයක් ක්‍රියාත්මක කරනවා. අපි විශ්වාස කරනවා මේ හොරු අල්ලන එක දේශපාලඥයන්ගේ වගකීම නෙවෙයි. දේශපාලඥයාගේ වගකීම තමයි රටේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ entrenched clause එකක් fundamental rights වගේ වෙනස් කළ නොහැකි. ඒ කියන්නේ 3/2ක් සහ රෙෆරන්ඩම් එකේ අනුමැතිය නැතුව වෙනස් කරන්නට බැරි fundamental rights වගේ chapter එකක් තුලින් independent anti-corruption institutions stand alone institutions හැටියට වෙනමම තියෙන්නට ඕන. එතකොට ඒකට අවශ්‍ය මානව සම්පත භෞතික සම්පත ලබා දිය යුතු සියලුම දේ ඒ අන පනතෙන්ම ලැබෙන්නට ඕන. එතකොට දේශපාලඥයාගේ රැකියාව නෙවෙයි අන්න අරයල්ලන්න ටෙලිෆෝන් කෝල් දීලා නෑ මෙයාගේ නඩුව පරක්කු කරන්න මෙයාගේ නඩුව ඉක්මන් කරන්න ඒක දේශපාලඥයාගේ රැකියාව නෙවෙයි. ඒක කරන්නට විශේෂිත වූ ස්වාධීන ආයතන ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ 3/2ක් සහ ජනමත විචාරණයකින් පමණක් වෙනස් කරන්න පුළුවන්. ඒ කියන්නේ entrenched clauses තියට අපි ඒවා permanent anti corruption institutions හැටියට උත්තරීතර නීතිය ස්ථාපනය කරන්නට අපි කටයුතු කරනවා කියන එක මම මේ අවස්ථාවේ කියන්න කැමතියි. ඒ වගේම star initiative කියන එක මම හිතන්නේ ඔබ සියලු දෙනාම දන්න initiative එකක්. ඒ තමයි recovery of stolen assets. ඉතින් stolen assets recover කරන්න බෑ මේ දේශපාලන ගජමිතුරුකම් තුල. දැන් ඇත්ත වශයෙන්ම 2015 බොහොම අමාරුවෙන් රජයක් බිහි වුණා. ඒ රජය බිහි වුණු එක්තරා වැදගත් මාතෘකාවක් තමයි හොරු ඇල්ලීම සහ ඒ හොරාගත්තු මුදල් ලබා ගැනීම. නමුත් සිදු වුණේ මොකක්ද? හොරු අල්ලනවයි කියලා පත් වෙලා පත්තුණු අය හොරු රැක්කා. පත්තුණු අය හොරුන්ට දෙන්න තියෙන උපරිම ආරක්ෂාව ලබා දුන්නා. දැන් මගෙන් සමහරක් අහනවා අනේ වාට තිබුණනේ අගමැති වෙන්න, වාට තිබුණනේ ජනාධිපති වෙන්න. මට ඔය හාදයෝ කීප දෙනෙක් බල කිරීමුත් කරා. බැරි තැන ඒගොල්ලෝ ගිහිල්ලා හොරු එක්ක වාඩි වුණා. ඉතින් නිකමට හිතන්න අපි අර කිව්ව පාරේ ගියා නම් අපිට සිද්ධ වෙනවා හොරුන්ගේ වරම යටතේ තනතුරු දරන්න. හොරු අල්ලන්න බෑ. 134කගේ වරමකින් ජනාධිපති වෙලා පොහොට්ටුවේ හොරු රෑනගේ වරමින් ජනාධිපති වෙලා හොරු අල්ලන්න පුළුවන්ද? හොරා කාපු අයගේ සල්ලි ආපහු රීපැට්‍රියේට් කරන්න පුළුවන්ද? ඇත්තටම කරන්නට බෑ. ඉතින් ඒ වෙලාවේ මම හිතන්නේ යම් කණ්ඩායම් යම් ආවේගශීලීත්වයේ තුල යම් කරුණු කාරණා පිළිබඳව නිගමන වලට ආවා. එකක් මතක තියාගන්න. රටක් පාලනය කරනකොට
රජයක් රාජ්‍ය පාලනයක් ක්‍රියාත්මක කරනකොට සංසුන් මනසකකින් කටයුතු කරන්නට ඕන. රැල්ලට රට පාලනය කරන්නට බෑ. ආවගික ශීලීත්වය තුළ රට පාලනය කරන්නට බෑ. සමබරතාවයක් තිබෙන්නට ඕන. බුද්ධිය, ඥානය, ඒ වගේම ප්‍රායෝගිකව රටේ ජාතික අවශ්‍යතාවය, නැෂනල් ඉන්ට්‍රස්ට් එක පිළිබඳව හොඳ අවබෝධයක් තියෙන්නට ඕන. ඉතින් අත් වශයෙන්ම අපිට සිදු වෙනවා අලුත් විදියට හිතලා අලුත් ගමනක් යන්නට. එහිදී මම පැහැදිලිවම ඔබට කියන්න කැමතියි දූෂණ විරෝධී ගමන එහි ආකෘතිය අපි පෙන්නලා තියෙනවා ශ්‍රී ලංකා ක්‍රිකට් එකේ තිබෙන දූෂණයට විරුද්ධව අපි කටයුතු කරපු ආකාරය. මොකද අපි කරේ? ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ තියෙන දූෂණය නිමා කරන්නට 225ම එකතු කරන්නට විපක්ෂය මේ රටේ ඉතිහාසයේ ප්‍රථම වතාවට නායකත්වය ලබා දුන්නා. 225ම එකතු කරා. ඒකේ ගරුත්වය විපක්ෂයට විතරක් නෙමෙයි ආණ්ඩු පක්ෂයටත් හිමි වෙනවා. මේක මේ ගරුත්වය බෙදා ගැනීමේ අරගල නැහැ. හැබැයි මොකක්ද වුනේ? ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ මේ දූෂණය, වංචාව, හොරකම් කරපු කණ්ඩායම අපිට දැනගන්නට තිබෙන තොරතුරු වලට අනුකූලව ESPN නාලිකාවේ තොරතුරු වලට අනුකූලව ක්‍රිකට් ඉන්ෆෝ කියන වෙබ්සයිට් එකේ තොරතුරු වලට අනුකූලව ඒගොල්ලොම කියලා තියෙනවා ලංකාවට ක්‍රිකට් තහනමක් ලබා දෙන්න. මොන දේශද්‍රෝහී ක්‍රියාවක්ද? රටට කරපු කොච්චර ලොකු පාවා දීමක්ද? මහා නිර්ලජ්ජිත ක්‍රියාවක්. ලැජ්ජා සහගතයි. එතකොට ICC එක කියනවා මේ ප්‍රජාතන්ත්‍රවාදීව බොහොම ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමවේද වලට අනුකූලව බිහි වුණු ආයතනය ක්‍රිකට් ආයතනය. ඒකට අත තියන්න බෑ. හැබැයි රටේ අපි දන්නවා මේ ශ්‍රී ලංකා ක්‍රිකට් එකේ දූෂණ එමටයි. ඇමරිකානු ඩොලර් මිලියන 5.5ක් විශේෂයෙන්ම එංගලන්ත සංචාරයෙන් විකාශන අයිතියෙන් අපේ රටට ලැබිය යුතු මුදල් ලැබිලා නැහැ. කොහේ ගියාද දන්නේ නැහැ. ඒ විතරක් නෙවෙයි දකුණු අප්‍රිකානු සංචාරයේ විකාශන අයිතිය තුලින් අපේ රටට ලැබෙන්න තිබෙන දෙවෙනි වාරිකයක් තුන්වෙනි වාරිකයක් ගිහිල්ලා කොහෙදෝ account එකක තියෙනවා ශ්‍රී ලංකා ක්‍රිකට් කියන නමින් තිබ්බට ක්‍රිකට් එකට පාලනයක් නැහැ. ඒක වෙන අදිසි හස්තයක් ක්‍රියාත්මක කරන්න. ඉතින් විශේෂයෙන්ම මේ ශ්‍රී ලංකා ක්‍රිකට් එකේ අන්ත දූෂිත අන්ත පාවා දීමේ ප්‍රතිපත්තිය තුල අපි පෙන්නලා තිබෙනවා අපිට පුළුවන් හොරකමට විරුද්ධව මුළු රටම එක්කහුව කරන්න. හොරු බේරගන්න අපි කාත් එක්කවත් ඩීල් දාන්න යන්නේ නැහැ. හොරු එක්ක සාකච්ඡා කරන්නේ නැහැ. හොරු එක්ක අවබෝධතාවයන් වලට එකඟතාවයන් වලට එන්නේ නැහැ. අපි හොරුන්ගෙන් රැට සහයෝගය ගන්නටත් දවල්ට හොරුන්ට විරුද්ධව පෙනී සිටින ද්විත්ව රංගන ක්‍රියාත්මක කරන්නේ නැහැ. අපි කිව්වොත් කිව්වාමයි අනිවාර්යෙන්ම අපේ මාතෘ භූමිය දූෂණයෙන් තොර රටක් බවට පත් කරනවාමයි කියන එක මේ අවස්ථාවේ ප්‍රකාශ කරනවා. දැන් ජනප්‍රිය මතය ඔබතුමන්ලට මතකයි අරගලය කාලේ අරගලයෙන් පසුවත් ජනප්‍රිය මතය වුණේ 74 සාපය සහ 225 දෙනාම හොරු කියන එක. ඒක දිගටම සමාජගත කරා. අනිත් පැත්තෙන් ආර්ථික විශේෂඥයන් ඒක බැලුවේ වෙන විදිහකට. ආර්ථික විශේෂඥයන් පෙන්වුවේ මේක ඒ විදිහටම නෙවෙයි 2021 පළමුවෙන්ම වැරදි මේ නිලධාරීන්ලා කීප දෙනෙක් සහ විශේෂඥයන් විද්‍යාර්ථිකයන් කීප දෙනෙක් මේක ගැන කතා කරා. හරි? දැන් ඔයාලට පේනවා උතන කවුරුද මේ ගැන කතා කරේ කියලා. මේකේ විශේෂයෙන්ම 2021 ගත්ත වැරදි ප්‍රතිපත්ති බංකොලොත් භාවයට සිදුවෙච්ච ප්‍රතිපත්ති විශේෂයෙන්ම පිළිබඳව කතා වුණා. ඒ වැරදි ප්‍රතිපත්ති නිසා තමයි
රට එකපාරම කඩාගෙන වැටුනේ. හැබැයි ඒකේ මුල ඒ විශේෂඥයන් කියනවා ඒකේ මුල මේ අර්බුදයේ මුල නිර්මාණය වුණේ 2004 වකවානුවේ. ඇයි 2004 ගැන කතා කරන්නේ? එතනදී ව්‍යුහාත්මක අවදානමක් තිබෙන බව මේ විශේෂඥයන් කියනවා. හැබැයි ඒක ගැන කිසිම දෙයක් සිදු වුණේ නැහැ ඒ වෙලාවේ. ඒ වගේම මූල්‍ය අශීලාචාරභාවයක් සිදු වුණා 2004න් පසුව. ඒකත් එක්කම තමයි බිඳ වැටීම හැදීගෙන ඇවිල්ලා 2020 ගෝඨාභය රාජපක්ෂ මහත්තයා බදු අය කිරීම අඩු කරපු ගමන් රට කඩාගෙන වැටුණා. ඒතකොට එතෙන්ට තමයි මේ අර්බුදය ඇත්තටම නිර්මාණය වෙන හැටි. එතකොට අපි ගත්තම 2004 වසර ඍණාත්මක හැරවුමක් හැටියට 2004 වසර අපි ගන්නවා නම් එතකොට එතනදී ඇයි අපි මේ 2004 දිහා බලන්නේ මේ විදියට? එකක් තමයි එහෙම බලන්න නම් මම ඔබතුමන්ට තේරුම් කරන්න ඕනේ වකවානු දෙකක්, යුගයන් දෙකක්. 1948 සිට 1994 දක්වා සහ 2004 සිට වර්තමානය දක්වා. එහෙම මම කියන්නේ මොකද එතකොට තමයි ඔයාලට මේ ප්‍රශ්නේ ඇත්තටම තේරුම් ගන්න පුළුවන්. එහෙමත් මේක ඔබතුමන්ට කියා දෙන්න නම් ඉතිහාසයේ කෙටියෙන් මම කියන්න ඕනේ. මම කිව්වා මට පොඩි වෙලාවක් තියෙනවා කියලා. ඒ නිසා මට ඉතිහාසයේ ඔක්කොම කරුණු කියන්න බෑ. හැබැයි කෙටියෙන් කියන්න පුළුවන්. 48 අපි නිදහස ලබා ගත්තා. 48 නිදහස ලබා ගන්නකොට ලංකාව කොහොමද තිබුණේ? එදා අධිරාජ්‍යවාදීන් යටතේ හිටපු කාලේ අධිරාජ්‍යවාදී ආණ්ඩුකාරතුමා හැටියට හිටියේ සෝල්බෙරි සාමි. සෝල්බෙරි සාමි 48 සෝල්බෙරි කොමිෂන් වාර්තාවක් නිකුත් කරා. ඒ කොමිෂන් වාර්තාවේ කියනවා 48 ශ්‍රී ලංකාවේ ජීවත් වෙන ජනතාව අතර අති බහුතරයක් අන්ත පරිහානෙන් ජීවත් වෙන එවැගේම වැඩවසම් සමාජයක් තුළ ජීවත් වූ දිලිඳුභාවයෙන් ජීවත් වූ බහුතරයක් තමයි ශ්‍රී ලංකාවේ 48 ජීවත් වුණේ කියලා. එතකොට ඒ වගේ රටකට තමයි අපිට නිදහස ලබා ගන්නේ 48. එතකොට ඊළඟට 48න් පසුව ආණ්ඩු හැදිලා DSN නායක මැතිතුමාගේ පළවෙනි ආණ්ඩුව හැදිලා මේ රටේ සංවර්ධන යුගයක් ඇති කරගෙන යනවා. ඔබතුමන්ට දන්නවා ඒ කාල පරිච්ඡේදය තුළ රජ කාලයෙන් පසුව ඇත්තටම රජ කාලයට වඩා වාරිමාර්ග නිර්මාණය වූ කාලයක් කියලා මම නම් හිතෙනවා. මොකද අපි දැක්කම අපේ වාරිමාර්ග ව්‍යාපෘති ප්‍රමාණය අපි කොච්චර කෙරුවද කියලා හිතන්න බෑ. ඔබතුමන්ලා දන්න මේක බැලුවම ගල්ඔය, මිනිපේ, තබ්බෝ, යෝධවැව ආදි වශයෙන් ඒකත් එක්ක මහවැලිය. අන්තිමේට මොරගහ කන්ද 2015 යහපාලන ආණ්ඩුවේ අපි සම්පූර්ණ කරේ මොරගහ කන්ද මහවැලියේ අන්තිම කොටස. එදා 77න් පස්සේ ජේ.ආර්. ජයවර්ධන මහත්තයා පටන් ගත්ත ව්‍යාපෘතියේ අන්තිම කොටස 2015 පටන් අරගෙන අපි ඉවර කරා. එතකොට මේ තුලින් ලොකු විපර්යාසයක් වෙනවා. ඒ විතරක් නෙවෙයි. ඒ කාල පරිච්ඡේදය තුල අපි තව එකක් කරා. අධ්‍යාපනය තුල මේ රටේ අධ්‍යාපන අලුත් ක්‍රමයක් නිදහස් අධ්‍යාපනය මේ රටට උරුම කරා. නිදහස් සෞඛ්‍ය සේවය මේ රටට උරුම කරලා ඒ තුල අපි වෙනසක් ඇති කරා. හරි. එතකොට අපි සාමාන්‍යයෙන් ආර්ථික විද්‍යාව තුල සංවර්ධනය කියන එක රටක් වර්ධනය වෙලා තියෙනවද කියන එක බැලුවම සංවර්ධනය මනින්නේ කොහොමද? සංවර්ධනය වනින්නේ මෙන්න මේ දර්ශක තියෙනවා. අධ්‍යාපනයේ සෞඛ්‍ය ආදායම් මට්ටම ආහාර සුරක්ෂිතතාවය. අපි උදාහරණයක් ගත්තම බ්‍රසීලිය ලෝකේ හොඳටම ලැටින් ඇමරිකාවල දියුණු වෙච්චම රටක්. ආර්ථික වර්ධන වේගය ගත්තම. හැබැයි බ්‍රසීලිය ගත්තම මානව සංවර්ධන ඉලක්ක ටික ගත්තම ඊටාම දුර්වලයි. දුප්පත්කම වැඩි. ආදායම අසමානතාවය වැඩි. ඒ නිසා සංවර්ධනය විතරක් අර growth rate එකෙන්ම මනින්න බෑ. ඉතින් මේවා අධ්‍යාපනය දියුණු වෙච්ච හැටි, සෞඛ්‍ය දියුණු වෙච්ච හැටි මේවා බලන එක ඊටාම වැදගත්. දැන් මේ 48න් පස්සේ ආණ්ඩුව අරගෙන කරලා ඒකෙන් මොකද්ද ඇති වෙලා තියෙන ප්‍රතිඵල කියන්නේ මොකද්ද කියලා බලන්න ඕනේ. දැන් ගොඩක් අය කියනෝනේ 77 සාපය කියලා. අවුරුදු 74 සාපය කියලා. ඒතකොට එහෙම සාපයක් නම් මෙහෙම වෙන්න පුළුවන්ද? අපි 48 ගන්නකොට සාක්ෂරතාවය කියන්නේ කියවන්න පුළුවන්, ලියන්න පුළුවන් ප්‍රමාණය. එතකොට අපි නිදහස ලබා ගන්නකොට මේ රටේ 135කට විතරයි කියවන්න පුළුවන්. ලියන්න පුළුවන්. 165කට ලියන්නත් බෑ, කියවන්නත් බෑ. 94 වෙනකොට ඒක 194කට
ලෝකයේ ඉහළම ඉලක්කයකට ඇවිල්ලා තිබ්බා. ආයු අපේක්ෂාව ගත්තම. ආයු අපේක්ෂාව කියන්නේ කෙනෙක් ඉපදුනාම ජීවත් වෙන කාලය. හරි? එතකොට ඒ කාලේ බහුතරයක්ම අවුරුදු 45ක තමයි ඇවරේජ් එක ජීවත් වෙන කාලේ. ඒක අවුරුදු 75 දක්වා 94 වෙනකොට වර්ධනය වෙනවා. ඒ නිදහස් අධ්‍යාපනයේ නිදහස් සෞඛ්‍ය සම්පත් වලින් රෝහල් බිහි වෙනවා. වෛද්‍යවරු බිහි වෙනවා. නිදහස් අධ්‍යාපනය තුල වර්ධනය වෙනවා. ඒකෙන් මේ විපර්යාසය විප්ලවයක් ඇති වෙලා සිදු වෙනවා. ඒ වගේම ගන්න 48 ගත්තම ජනගහනය ලක්ෂ 60යි. හරි? එතකොට ඒ කාලේ සහල් නිෂ්පාදනය 1948 35යි ලංකාවේ අපි සහල් නිෂ්පාදනය කරන්නේ. 64ක් අපි සහල් ආනයනය කරනවා. ආහාර සුරක්ෂිතතාවය ඉතාම අඩුයි. එත කියන්නේ හෙක්ටාර එකකින් ලැබෙන වීයස් වෙන්න කිලෝග්‍රෑම් 600යි. 1994 වෙනකොට මහවැලියෙන් පසුවත් එක්ක ඒවා ඔක්කොම ඒ ව්‍යාපෘති වලින් පස්සේ ජනගහනය ලක්ෂ 200යි. සහල් වලින් අපි ස්වයං පෝෂිතයි. අපි සහල් ආනයනය හදිස්සියක් වුණා නම් මිස ආනයනය කරන්නේ නැහැ. හෙක්ටයාර එකකින් ලැබෙන වීයස් වෙන්න කිලෝග්‍රෑම් 3600යි. ඒතොර මේක තමයි ඒ චේන්ජ් එක වෙනස. දැන් මේක ප්‍රතිඵලය මහවැලියෙන් පස්සේ ජේ.ආර්. ජයවර්ධන මැතිතුමා මහවැලිය ආරම්භ කරපු අවස්ථාවේදී ගාමිණී දිසානායක මැතිතුමත් එක්ක මහවැලි ව්‍යාපෘතියෙන් එකක් රන් තැබේ රන් දැනිගල ඔක දිගටම ගත්තම ඒවා විශාල ප්‍රමාණයක් තියෙනවා. මම කැමති දැන් අවුරුදු 74ක සාපයක් තියෙනවා කිව්වා නම් හරි දැන් මම අහන්නේ දැන් මේක කෙනා කියන දේවල් ඒක ප්ලේ කරන්න පුළුවන්. සාමාන්‍ය නගරයක තියෙන පැල්පත් දැක්කොත් අපි කියන කොරියාව වගේ කියලා. පැල්පත් තියෙන පැත්තට. හැබැයි දැන් අපේ රටේ තරුණයෝ කොරියාවට යනවා රස්සා ගන්න. හරිද? අපි ජපානයෙන් වන්දි ගම්බෙනකොට සෑන් ෆ්‍රැන්සිස්කෝ සමුළුවේදී ජේ.ආර්. ජයවර්ධන කිව්වා අපට වන්දි එපා කියලා. ඒ කියන්නේ ඒ තරමට අපේ ආර්ථිකයක් තිබුණා. එහෙම කියන්න තරම්. සිංගප්පූරුවේ ලී කුවාන් යූ ලංකාවට ඇවිල්ලා කිව්වේ සිංගප්පූරුව හදන්නේ ලංකාවේ කොළඹ වගේ කියලා. දැන් සුනිල් හඳුනෙත්ති මැතිතුමාම කියනවා ජේ.ආර්. ජයවර්ධන මැතිතුමා සෑන් ෆ්‍රැන්සිස්කෝ සාකච්ඡාවේදී කියනවා අපිට වන්දි එපා කියලා. ඒ කියන්නේ ඒ තරම් ආර්ථිකයක් ලංකාවේ තිබුණා කියලා යාම පිළිගන්නවා. ඒතකොට බංකොලොත් වෙච්ච රටක් නම් 74 සහපයක් නම් එහෙම වෙන්න බෑනේ. ලී කුවාන් යූ ඇවිල්ලා ලංකාව බල්ලා කියනවා මට සිංගප්පූරුව ලංකාව කරන්න ඕනේ කියලා. ඒතකොට 74 සහපය වෙන්න බෑනේ. ඒක මිත්‍යාවක් නේ. ඒක තමයි මම කියන්න බලන්නේ. එක එක්කෙනා ඒ වෙලාවේ පාවිච්චි කරපු තමන්ගේ දේශපාලන අරමුණු ඉටු කරන්න පාවිච්චි කරපු වචන ටික. 77 එතකොට 77 ඔබතුමන්ට දන්නවා ආර්ථික විප්ලවයක්, සමාජ විප්ලවයක් ඇති වුණා. ඒකේ මොකද්ද වුනේ? ඒකේ සුසමාදර්ශී වෙනසක් ඇති වුණා. ආර්ථික විප්ලවයක් සිදු වුණා. ඒක ඇත්තටම අපනායනය මත පදනම් වූ ආර්ථික වැඩපිළිවෙලක් ආරම්භ කරා. එදා ජේ.ආර්. ජයවර්ධන මැතිතුමා විශ්වාස කරා ඒ ප්‍රතිපත්තිය හොඳයි කියලා රටට. ඒක විශ්වාස කරලා හරියට කරා. සමහර අය ඒක විවේචනය කරනවා. හැබැයි ඒකේ ප්‍රතිඵල තියෙනවද නැද්ද කියලා හිතමුකෝ. එතකොට ඒක හරහා තමයි නිදහස් වෙළඳ කලාප, ඒ වගේම ඇඟලුම් කර්මාන්ත, විදේශ රැකියා අවස්ථාවල් බිහි කිරීම, ගෝලීය ශ්‍රම වෙළඳ පොළට අපි සම්බන්ධ වීම, විදේශ ආයෝජන, ඒ හැම එකක්ම පටන් ගන්නේ ලංකාවේ පළවෙනි වතාවට. එතකොට ඒ පටන්ගත්ත කාලෙන් ප්‍රතිඵල ඔබතුමන්ලත් දකින්න පුළුවන්. රණසිංහ ප්‍රේමදාස මැතිතුන් ඔබතුමන්ලා දන්නවා මේ රටේ විශාල විපර්යාසයක් කරා. මේ වගේ පොඩි පැල්පත්වල හිටපු මිනිස්සුන්ට ළමයි ගෙදර රස්සාවල් නැති හිටපු ළමයින්ට රස්සාවල් බිහි කරවලා ග්‍රාමීය මට්ටමට සංවර්ධනය අරන් ගිහලා සම්බන්ධ කරා. හරි? ඊළඟ එක මල්ලි. මේ ඇඟලුම් කර්මාන්ත ව්‍යාපෘති ඔබතුමන්ලා දන්නවා පටන් ගත එක. ඉතින් මේක විශාල වෙනසක් එදා ප්‍රේමදාස ජනාධිපතිතුමයි ජේ.ආර්. ජයවර්ධන ජනාධිපතිතුමයි ආරම්භ කරලා කරපු ඒ වැඩසටහන. ඒතර කාටත් කියන්න පුළුවන්ද රට දියුණු වුණේ නැහැ කියලා. 1994 වෙනකොට මට වෙලාව නැති නිසා එකපාරම ඔතෙන්ට පනිනවා. 1994 වෙනකොට ශ්‍රී ලංකාව කොහොමද තිබුණේ? අපේ ආර්ථිකය කොහොමද හැදිලා තිබුණේ? හරි? 77න් පස්සේ 94. ඒකයි මං කිව්වේ අර යුගයන් දෙකක් ගන්න කියලා. 94 වෙනකම් මොකද්ද වුනේ? ඒකේ සාක්ෂි සහිත කිසිම දෙයක් මෙතන මම කියන්නේ නැහැ. මං කියන හැම දත්තයක්ම
මහා බැංකු වාර්තාවෙන් නැත්නම් IPS Institute of Policy Studies වාර්තාවෙන් නැත්නම් ලෝක බැංකු වාර්තාවකින් අරන් තියෙන ඒවා ඕන තැනක අභියෝගයට ලක් කරනවනේ මට ඒක සාතික කරන්න පුළුවන්. එතකොට 94 වෙනකොට ලංකාව අපිව අර ඉමර්ජිංగ్ ටයිගර්ස් කියලා රටාවල් 5ක් විතර තිබුණානේ ආසියාවේ in East Asia කොරියාව තායිලන්තය මැලේසියාව වගේ රටවල්. එතකොට ඒ වෙලාවේ ශ්‍රී ලංකාව ඉමර්ජිංగ్ ටයිගර්ස් ගෲප් එක හා සමාන මට්ටමක තිබුණේ. නිකන් හිතන්න. සවුත් කොරියා, සිංගප්පූර්, මැලේසියා, ඉන්දුනීසියා අපි හිටියේ ඔතන. හරි? ඉතින් එතකොට අපි අන්ඩර් ඩෙවලොප් කියලා කියන්න බෑනේ. ඒ වගේම තමයි 80 දශකයේ ඩෙන් සියාපින් චීනයේ අගමැතිවරයා එයාගේ විශේෂඥ කණ්ඩායමක් ලංකාවට යවනවා. ජේ.ආර්. ජයවර්ධනගේ නිදහස් වෙළඳ කලාප සංකල්පය බලාගෙන එන්න මේක කොපි කරලා චීනයේ කරන්න කියලා. ඒක කොපි කරලා තමයි චීනයට අරන් ගිහිල්ලා අද චීනය කොහෙද ඉන්නේ? අපි කොහෙද ඉන්නේ? හරි. එතකොට ඒක තමයි ඉතිහාසය. මේක දැනගන්නේ නැතුව උත්තර හොයන්න බෑනේ. එතකොට මේක තමයි ඔයාලට කිව්වේ. දකුණු ආසියාවේ 1994 වෙනකොට අපි ඉහළම මානව සංවර්ධන දර්ශකය දකුණු ආසියාවේ තියෙන ශ්‍රී ලංකාවේ. ඒක තමයි අපි කරලා තියෙන එක. එතකොට ඒකේ ප්‍රතිඵල මොකද්ද? 1994 වෙනකොට ශ්‍රී ලංකාවේ අපනයන දශකය ගත්තම දළදේශීය නිෂ්පාදනයේ ප්‍රතිශතයක් හැටියට 32%යි. 32% කියන්නේ දියුණු රටක් හා සමානයි. 1994 රාජ්‍ය ආදායම දළදේශීය නිෂ්පාදනයේ ප්‍රතිශතයක් හැටියට 22%යි. ඒකත් ඩෙවලොප් කන්ට්‍රි ස්ටේටස් අද 10%යි. හරි? 10%ක් නෑ මං හිතන්නේ. ඊළඟට සාක්ෂරතාවය 95%යි. ඉතින් මං දැන් ඔයාලට තහවුරු කරන්නේ මේක ඕන කෙනෙකුට චැලෙන්ජ් කරන්න පුළුවන් මේක වැරදි නම්. ඊළඟ. ඇයි අපි අර්බුදයට එකක් විනාඩියක්. හරි. දැන් මේ විපර්යාසය කරන්නේ අපනයනය. අපි තේ රබර් පොල් විතරයි අපනයනය කරේ. හැබැයි ජේ.ආර්. ජයවර්ධන මැතිතුමා ඇවිල්ලා ඒ දවස්වල අපේ අපනයන වලින් 70%ක් කෘෂිකාර්මික භාණ්ඩ සහ වැවිලි කර්මාන්ත භාණ්ඩ තේ රබර් පොල්. හැබැයි 80 දශකයේ වෙනකොට අපේ අපනයනවල ප්‍රතිශතයක් ගත්තම නිෂ්පාදිත භාණ්ඩ 70%යි කෘෂිකර්ම භාණ්ඩ 30%යි. ඒ විපර්යාසය සිදු වුණා. හැබැයි අනුර කුමාර දිසානායක මහත්තයා ළඟදී ඇමරිකාවට ගිහිල්ලා කතාවක් කරනවා. එයාට තාම ලංකාවේ සිදුවෙච්ච ඉතිහාසය හරියට දන්නේ නැහැ මං හිතන්නේ. ඒ නිසා මම ඒක ප්ලේ කරලා පෙන්නන්නම්. එන ලෝකේ නව අවශ්‍යතා හැදෙනවා. අපි සමත් වෙන්න ඕන මොකද්ද? ලෝකේ ඇති වෙන නව අවශ්‍යතාවලට අවශ්‍ය වෙන දැනුමත්, ලෝකේ ඇති වෙන නව අවශ්‍යතාවලට සම්බන්ධ වෙන බහණ්ඩත් වෙළඳ පොලේ අපි පංගුවක් අත්පත් කර ගැනීම සඳහා ආර්ථික සැලැස්මක් ඕන. අපි සුද්ධ යනකොට තේ රබර් පොල්, අදත් තේ රබර් පොල්. මොකද උනේ? අපි ලෝකයේ සිද්ධ වෙන නව වෙනසට ගැලපෙන බහණ්ඩ සහ දැනුමේ වෙළඳ පොලක් අත්පත් කරගෙන තේ ප්‍රතිවිපාක අපි එක තැනක රට නතර වුණා. ඒ නිසා අපි පාලකයනු තේ රබර් පොල් ඒ වර්ගයේ. එතනින් ලෝකයක් දැක්කේ නේ. එතනින් එහා බහණ්ඩ වෙළඳ පොලක් ගැන හිතුවේ නේ. දැන් එතුමා තාම හිතනවා අපි තේ රබර් පොල් විතරයි අපනයනය කරන්න කියලා. ඒක අපි පෙන්නලා දෙන්න ඕන එතුමාට ඇත්තටම ඒක වෙනස් වෙලයි කියලා. හැබැයි එතුමාත් පිළිගන්නවා මේ අපනයනය නැතුව අපිට ඉස්සරහට යන්න බෑ කියලා. ඒක අවුරුදු 30කට කලින් පිළි අරගෙන තිබ්බනම් අපේ රට මෙතෙන්ට වැටෙන්නේ නැහැ. ඒක තමයි ප්‍රශ්නය. මෙතන කබීර් හෂීම් මන්ත්‍රීතුමා ඉදිරිපත් කරපු ඒ හේතුව වැදගත්. මොකද අපි කොහොමද මෙතනින් ගොඩ එන්නේ? මොකක්ද අපේ ප්ලෑන් එක? හරි? ඒ ප්ලෑන් එක නිකම්ම නිකං සුරංගනා කතාවක්ද? එහෙමත් නැත්නම් ඇත්ත වශයෙන්ම හොඳට හිතලා කල්පනා කරලා point by point හදපු action plan එකක්ද? අපි කාටත් කියන්න පුළුවන් අපි මේ රට අවුරුද්දෙන් ගොඩ ගන්නවා, මාස 6න් ගොඩ ගන්නවා. හරි? හැබැයි ඒව සුරංගනා කතා විතරයි. අපිට එක්ස්පෝර්ට් වැඩි කරන්න ඕනේ. මම දැක්කා බොහෝ දෙනා ගිහිල්ලා ලෝකේ වටේ තැන් තැන් වල කියනවා එක්ස්පෝර්ට් වැඩි කරන්න ඕනේ. එමේ එක්ස්පෝර්ට් වැඩි කරන්න ඕනේ කිව්වට එහෙම එක්ස්පෝර්ට් වැඩි වෙන්නේ නැහැ. දැන් උදාහරණයක් හැටියට මම ඊයේ කතා කරා ජාෆ් එකේ කට්ටියත් එක්ක ඇපරල් එක්ස්පෝර්ට් අඩු වෙලා 120කින් බහලා. ඒතර එක්ස්පෝර්ට් එක ගිය අවුරුද්දටත් වඩා මේ අවුරුද්දේ අඩුයි.
එන එක්ස්පෝර්ට් අඩු වෙනවා වැඩි වෙන්නේ මම දැන් මෙතන පොඩ්ඩකට එන්න කලින් අර කොළ විශ්වවිද්‍යාලයේ මේව කරපු Zoom මේවා හැක හිටියා. එතන මම දැක්ක අර ටානියා බේවර්ධන කියන SME එකේ ලේඩි හිටියා. 150ක් මේ රටේ භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කරන SME සම්පූර්ණයෙන්ම කඩාගෙන වැටෙනවා. SME එක්ස්පෝර්ට් වැලියු චේන් එකට ඇඩ් වෙලා නැහැ. ඒක කොහොමද අපි එක්ස්පෝර්ට් වැඩි කරන්නේ? කොහොමද මේක කරන්නේ? මං හිතන්නේ අපි කවුරුත් පිළිගන්න ඕනේ එක්ස්පෝර්ට් වැඩි කරන්න නැතුව අපිට ගමනක් නැහැ. One absolute objective is to increase exports. එහෙම නැතුව මේක ගොඩ ගන්න බෑ. අපි කවුරු හරි හිතනවා නම් අපේ රට වටේට තවත් තාප්ප බැඳගෙන තවත් ටැරිෆ් වැඩි කරගෙන නිකම් මිනිස්සුන්ට ඕන කතා කියලා හරි කිසි දෙයකට බය වෙන්න එපා. අපි දන්නවා මේක කරන්න කරලා පෙන්නන්න. හරි පරණ සමාජවාදී ක්‍රමයට ගිහිල්ලා මම කියන්න දෙක ගිය පාර අරගලයට වඩා ලොකු අරගලයක් එනවා. පාරේ මිනිමරා ගන්නවා. මොකද මේකට එක ක්‍රමයයි තියෙන්නේ ගොඩෙන්. හරි එහෙමනම් අපිට මෙතන ඇවිල්ලා සුරංගනා කතා කියන්න හැකියාවකුත් නැහැ කරන්නෙත් නැහැ. දැන් රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයා කිව්වා 2048 වෙනකොට මේ රට සංවර්ධන රටක් කරනවා කියලා. සමහරු ඒකට හිනහ වෙලා කිව්වා මේ 2048 අපිට මේක අවුරුදු 3ෙන් කරන්න පුළුවන් කියලා. 2048 වෙනකොට අපේ රට සංවර්ධනය වෙන්න නම් මේ රට අද ඉඳලා 2048 වෙනකන් ඉතුරු අවුරුදු 25ටම 106 ගානේ වර්ධනය වෙන්න ඕනේ. දැන් මට කියන්නකෝ අවුරුදු කීයක් අපි 106 ගානේ වර්ධනය වුණාද කියලා? ජයජයවර්ධන ජනාධිපතිතුමා රට විවෘත කරාම අවුරුද්දක් දෙකක් වුණා. ප්‍රේමදාස මහත්තයා දෙවනි පාර ආර්ථික ප්‍රතිසංස්කරණ කළා ඇපරල් ෆැක්ටරිස් හදලා එක්ස්පෝර්ට් වැඩි වුණාම අවුරුද්දක් දෙකක් වුණා. මහින්ද රාජපක්ෂ මහත්තයා යුද්ධ ඉවර කළා මහා ලොකු බිල්ඩින් ගහන්න පාරවල් හදන්න පටන් ගත්තම අවුරුද්දක් දෙකක් වුණා. අනිත් අවුරුදු වල 102යි 103යි 103මාරයි 4යි එමනම් කොහොමද අපි ඊළඟ අවුරුදු 25 106 මාරකට යන්නේ? 106 මාරකට අපි වර්ධනය වෙන්න බැරි නම් 2048 නෙවෙයි 2075 දිත් අපිට සංවර්ධිත රටක් වෙන්න බෑ. ඕක තමයි ඇත්ත කතාව. ඔව් හොරු අල්ලන්න ඕනේ. ඒක ඇවිල්ලා necessary condition එක. හොරු අල්ලන්නේ නැතුව දූෂණය වංචාව නැති කරන්නේ නැතුව මේක ගොඩ ගන්න බෑ කියන එක කවුරුත් දන්න දෙයක්. අපි සජිත් ප්‍රේමදාස මහත්තයත් එක්ක මෙතන එකතු වෙලා ඉන්නේ අපිට විශ්වාසයක් තියෙනවා සජිත් ප්‍රේමදාස ජනාධිපතිවරයා හොරුන්ට ඉඩ දෙන්නේ නැහැ කියලා. නැත්තම් මම මෙතන ඉන්නෙත් නැහැ. තේරුමක් නැහැනේ. ගොඩ ගන්න බෑනේ. හැබැයි හොරු අල්ලපු පලියට මේ රට ගොඩ එන්නේ නැහැ. ඒක අවශ්‍යයි. නමුත් ආර්ථිකය වර්ධනය කරන්න නම් 2035 හරි 48 හරි කීයේ හරි මේක තැනකට ගේන්න නම් අර විෂන් එක ඕනේ. ඒ විෂන් එක ඕනේ. එහෙමනම් වෙළඳාම් කියන්නේ ජාත්‍යන්තර වෙළඳාම් හරහා තමයි අපේ මේ ගමන යන්න වෙන්නේ. ජාත්‍යන්තර වෙළඳාම හරහා තමයි මේ ගමනේ තියෙන්නේ. ඒකට එනවා නිෂ්පාදනය, ඒකට එනවා කෘෂිකර්මය, ඒකට එනවා සේවාව. අපි එක උදාහරණයක් දෙකක් ගමු. හරි? දැන් වෙළඳ පොලක් නිදහස් කරන්නේ නැතුව අපිට නිෂ්පාදන ජාලවලට එකතු වෙන්න බෑ. දැන් මම මෙතන ඉන්නකොට මම දැක්කා නායකතුමා මේ ආටිකල් එකක් කියනවා ඩොයිමොයි රිෆෝම් ගැන. ඩොයිමොයි රිෆෝම් කියන්නේ වියට්නාම් කරපු රිෆෝම් එක. හරිනේ?
එතකොට ඒගොල්ලෝ මොකද්ද කරේ? ඒගොල්ලෝ කිව්වා මේ ඩොලර් 300 රටක අපිට ජීවත් වෙලා වැඩක් නැහැ, අපි මේක ගොඩ ගන්නවාමයි. One single vision of opening Vietnam. ඔක්කොම චේන් කඩලා දැම්මා. ඒගොල්ලෝ කිව්වා අපි ලෝකේ පුළුවන් තරම් රටවල් එක්ක ෆ්‍රී ට්‍රේඩ් ඇග්‍රීමන්ට් ගහනවා. ආසියාන් එක්ක තියෙනවා, ආසියාන් ප්ලස් වෙනම තියෙනවා. ට්‍රාන්ස් පැසිෆික් පාර්ට්නර්ෂිප් එකේ ඉන්නවා. RCEP එකේ ඉන්නවා. යුරෝපෙත් එක්ක තියෙනවා, ඇමරිකාවත් එක්ක තියෙනවා. මං හිතන්නේ ඒගොල්ලන්ට තියෙනවා ට්‍රේඩ් ඇග්‍රීමන්ට් 25 නැත්තම් 30. අපි සිංගප්පූරුවත් එක්ක ඇග්‍රීමන්ට් එකක් ගහනකොට මේ දැන් ඉන්න හාදයෝ ටික නැවැත්තුවා ඒක. අපිට ඕනේ පාලම්. අපිට තාප්පපා. අපිට ඕනේ පාලම්. එතකොට දැන් අපි ගමුකෝ මේ iPhone 15 එක ආවනේ ඊයේ පෙරේදා. ආව නේද? දැන් මට අත උස්සලා කියන්න මෙතන ඇත්තට කියන්නකෝ. iPhone 15 එක ලක්ෂ 5,000ක්ද කොහෙද වෙනව? මෙතන කී දෙනෙක් iPhone 15 ගත්තද කියලා? එහෙමත් නැත්නම් එන මාස 3 ගන්නවා කියලා අත උස්සලා කියන්න. කියන්න. කවුරුත්ම නැහැ. අපි ලක්ෂ 6ක් වියදම් කරන්න අපිට බෑ iPhone එකක් ගන්න. හැබැයි මේ iPhone එක ගන්න ඩුබායි වල මුළු රෑම පොලිමේ 10,000ක්ද කොහෙද iPhone පොර කනවා ගන්න. ජපානයේ, ඇමරිකාවේ, නිව්යෝර්ක් වල, ඩීට්‍රොයිට් වල, ලොස් ඇන්ජලිස් වල, සිංගප්පූර් වල. දැන් හිතන්න අපිට පුළුවන් නම් මේකේ කොටස්කාරයෙක් වෙන්න. එහෙනම් මේ ලක්ෂ 6 යම්කිසි වැලියු එකක් අපිට එනවා නේද? අපි ඔය සමහරු කියන නිෂ්පාදන ආර්ථිකයේ හරහා අපේ කට්ටියට අපි වියදම් කරගෙන මේ ප්‍රොඩක්ෂන් කරා නම් ඒ ප්‍රොඩක්ෂන් කරන්න වෙන්නේ අපේ මිනිසුන්ට afford කරන්න පුළුවන් ඒවා. මෙව්වා අපේ මිනිසුන්ට afford කරන්න බෑ. අසතුටු තමයි. හැබැයි ඒක තමයි ඇත්ත. එතකොට එහෙමනම් අපි එකතු වෙන්න ඕනේ මෙන්න මේ ඉහළ වටිනාකමක් තියෙන සංකීර්ණ භාණ්ඩ නිෂ්පාදන ජාලවලට. තේරුම් ගන්න මේක. ඒක තමයි මම ග්‍රැෆීන් ගැන කිව්වේ. වෙන කට්ටියත් ඒක ගැන කියන එක ගැන අපි හරිම සන්තෝෂයි. වචනයක් එහෙට මෙහෙට වෙන එක කාටවත් වෙනවා. අදාළ නැහැ. නමුත් අපේ දර්ශනය පිළිගන්න එක ගැන අපි සන්තෝෂයි. එතකොට මේ ෆෝන් එක හදන්නේ රටවල් 43ක. හැබැයි අපේ රට ඒකේ නැහැ. ඇයි අපේ රට ඒකේ නැත්තේ? අපේ රට ඒකේ නැත්තේ හේතුව තමයි අපි කියනවා ඔහෙලට මෙහෙන්න දෙන්න අපිට බෑ. අපි මෙන්න මේ බාධක දාලා තියෙනවා, මෙන්න මේ තාප්ප දාලා තියෙනවා. එව්වයින් පණින්න ලේසි වෙන්නේ නැහැ. නීති ගොඩයි. පගාකාරයෝ ගොඩයි. අඩු ගානේ ඉඩමක්වත් දෙන්නේ නැහැ. මොකද ඕගොල්ලෝ විදේශ ආයෝජකයෝ, ඕගොල්ලන්ට අපි ඉඩම් දෙන්නේ නැහැ. අන්තිම පාර ඉන්ඩස්ට්‍රියල් සෝන් එකක් හැදුවේ අවුරුදු 20 ගානකට කලින්. බංගලාදේශයේ තියෙනවා සෝන් මං හිතන්නේ 50 ගානක්. අපේ සෝන් එකක් නැහැ. මොනවද මේ කතා කරන්නේ? සෝන් එකක් නැත්තම් ඒ නීති රීති වෙනස් කරගන්න බැරි නම් සෝන් එක ඇතුලේ හරි ආයෝජකයෝ එයිද? කොහොමද ලිහිල් කිරීම සිද්ධ කරන්නේ නැතුව අපිට ආයෝජකයෝ ගේන්න බෑ. අපේ රට නිකන් අර චේන් එකකින් ගැට ගහලා තියෙන මිනිහෙක් වගේ. කඹ වලින් බැඳලා ගැට ගහලා, අත් දෙක ගැට ගහලා, කකුල් දෙක ගැට ගහලා කියනවා දුවපිය කියලා. කොහොමද දුවන්නේ? මේ රට හිර කරලා තියෙන්නේ. එතකොට ඒක තමයි අපි කියන්නේ මේක නිදහස් කරන්න ඕනේ. කෘෂි කර්මය ගත්තොත්
අපි කබීර් පෙන්නවා අපේ කොහොමද කෘෂිකර්මය වර්ධනය වුණේ but we need to go into modern agronomy agricultural modern agriculture productivity එක ගැන කතා කරොත් සමහර රටවල් වල කොහොමද green house ඇතුලේ agriculture productivity වැඩි කරලා තියෙන්නේ හරි අලුතෙන් අපි හිතන්න ඕනේ how to improve the technology how to move above where we are we have to start producing complex equipment we need to go from apparels to consumer electronics to automotive parts rohan innawa metana mata hari santosai rohan la wage kattiya dr pallawatta ඒ වගේ කට්ටියට ඇත්ත වශයෙන්ම මේ රට කොච්චර ඉදිරියට යන්න පුළුවන්ද කියන එක පෙන්වලා දීලා තියෙනවා. ඒ වගේ අය අපේ ටීම් එකේ ඉන්න එක අපිට ලොකු ශක්තියක්. වෙන පක්ෂේ කවුරු කිසි පක්ෂයක මෙහෙම මිනිස්සු නැහැ. We are practical party. හරි. එතකොට තරඟකාරීත්වයක් ඇති කරන්නේ නැතුව අපිට කිසි දවසක ඔය හිතන තැනට එන්න හැකියාවක් නැහැ. අද ඇහුවා ප්‍රශ්න ඇහුවා. ඊට පස්සේ අපි කොහොමද මේ ප්‍රශ්නේ විසඳන්න යන්නේ? මොකක්ද අපේ චින්තනය කියන එක පැහැදිලි කළා. තෝරා ගැනීමක් තියෙනවා. මම කරුණු 10ක් ඉක්මනට කියන්න යනවා. මේවා තමයි අපි කරන්න යන්නේ කියලා. නමුත් ඒ කරුණු 10 කියන්නේ ඉස්සලා වැදගත්ම දේ ඇවිල්ලා කවුද මේක කරන්න යන්නේ කියන එක. කණ්ඩායම තමයි වැදගත්. මෙතන ඉන්නේ ව්‍යාපාරිකයෝ ඉන්නවා මෙතන. ඔබට ව්‍යාපාරයක් තියෙනවා. ඔබට ප්‍රධාන විධායක නිලධාරි කෙනෙක් ඉන්නවා. නමුත් ඔබේ ව්‍යාපාරය සාර්ථක වෙනවා නම් ඇත්තටම හොයලා බැලුවොත් ඒ කියන්නේ හොඳ කණ්ඩායමක් ඉන්න ඕනේ. ඒ නිසා තමයි ව්‍යාපාරයක් සාර්ථක වෙන්නේ. ඉතින් මේක හුඟක් අය මේක තේරුම් අරගෙන නැහැ. අපිට කණ්ඩායමක් ඉන්නවා. සජිත් ප්‍රේමදාස ඒ කණ්ඩායමේ නායකයා සජිත් ප්‍රේමදාස. නායකයෙක් ඇත්තටම සාර්ථක වෙන්නේ හොඳ කණ්ඩායමක් ඉන්නවා නම්. අපිට කණ්ඩායමක් ඉන්නවා. බැංකු කඩපු කණ්ඩායමක් නෙමෙයි. බැංකු හදපු කණ්ඩායමක්. ආර්ථිකය ව්‍යාපාර කඩපු කණ්ඩායමක් නෙමෙයි ව්‍යාපාර ගොඩනගපු කණ්ඩායමක් අපිට ඉන්නේ. මට මතකයි තරුණ බැංකුකාරයෙක් හැටියට I was young I was working in international bank I remember somebody came and told me there's a note all the lights should be put off but businessmen were coming and saying letters of credit had to be open letters of credit had to be confirmed and I remember that as a young banker I went around the bank I told the staff don't worry put the lights off, close the bank, took customers through the back door and let the businesses go on. We have come through those experiences to make sure that we actually create a better Sri Lanka. We have a team. අපේ කණ්ඩායමේ ඉන්නේ මේ පේන දේශපාලඥයෝ විතරක් නෙමෙයි. මේ කණ්ඩායමේ ඉන්නවා වෘත්තීයවේදීන් ඉන්නවා, ව්‍යාපාරිකයෝ ඉන්නවා, සිය ගණන් ඉන්නවා. අවුරුදු දෙකකට මේ අය කුඩා කණ්ඩායම් 27කට කැඩිලා මේ අය ප්‍රතිපත්ති මාලාවක් හදලා තිනවා. ඒ ප්‍රතිපත්ති මාලාව ක්‍රියා කරන තැනට තමයි අපි මේක තල්ලු කරගෙන යන්නේ. ඉතින් පළවෙනිම මම කියන්න ඕනේ දූෂණය ගැන කතා කළා. අපි දිගින් දිගටම කිව්වා වත්කම් බැරකම් ප්‍රකාශ ප්‍රසිද්ධ කරන්න ඕනේ කියලා කිව්වා. ඊට පස්සේ කිව්වා අල්ලසට දූෂණයට එරෙහි කොමිෂන් සභාව ඒක ස්වාධීන කරන්න ඕනේ කියලා කිව්වා. රජය ගෙනාවා අලුත් පනතක් ගෙනාවා. අපි රජය එක්ක වැඩ කළා. අපි amendments 80ක් විතර දැම්මා එකට. දැන් හොඳ පනතකුත් දැන් තියෙනවා. නමුත් තව වැඩ තියෙනවා අපිට කරන්න. අපි කරන්න යන වැඩ ගැන මම කතා කරන්නේ. stolen assets recovery ගැන ඒ පනතේ නැහැ. star program එක නැහැ. අපි ගේනවා මාස 6ක් ඇතුළතදී අපි ගේනවා අලුත් නීතියක් stolen assets recover කරන්න ඕනේ කියලා. ඒක විතරක් නෙමෙයි පනතෙන් ඔක්කොම වෙනස් වෙන්නේ නැහැ. පනතෙන් වෙනස් වෙන්නේ නැහැ. ක්‍රියාවෙන් තමයි වෙනස් වෙන්නේ. නීතිපති දෙපාර්තමේන්තුවේ ඉන්නවා මම අද ඇමති මට උපදෙස් දෙනවා
හෙට මම හොරකම් කරනවා. ඒ නීතිපති දෙපාර්තමේන්තුව තමයි මට විරුද්ධව නඩු දාන්න වෙලා තියෙන්නේ. ඒක වෙන්නේ නැහැ. ඔබ ව්‍යාපාරිකයන්. ඔබට ඉන්නවා නීතිඥ මහත්තුරු ඉන්නවා. උපදෙස් දෙනවා ඔබ වෙනුවෙන් පෙනී සිටිනවා. ඔබ ගිහිල්ලා වරදක් කරපුවාම ඔබට විරුද්ධව ඒ අය පෙනී සිටිනවද? ඒක වෙන්නේ නැහැ. ඒ නිසා මේක අපි වෙනස් කරනවා. We will create an independent public prosecutor's office so that we can clean this up. ස්වාධීන නඩු පැවරීමේ කාර්යාලයක් නීතිපති දෙපාර්තමේන්තුවෙන් ස්වාධීනව අපි එහෙම එකක් ඇති කරනවා. ඇයි ඒක අපි ඇති කරන්නේ? නීතියෙන් විතරක් මේක වෙනස් කරන්නට බෑ. අනිවාර්යෙන්ම නීතියෙන් විතරක් මේක කරන්න බෑ. අනිවාර්යෙන්ම ස්වාධීන නඩු පැවරීමේ කාර්යාලයක් අනිවාර්යෙන්ම තිබිය යුතුයි. ව්‍යාපාරිකයෝ මේක දන්නවා. හොරකම වංචාව. ඊයේ පරිසර අධිකාරියේ සභාපතිතුමාව අරගෙන තියෙනවා. පරිසර අධිකාරියේ සභාපතිතුමාව අතට අහු වෙලා පත්තරවල එහෙම දකින්න ඇති අර ලක්ෂ 100ක් අරගෙන තිනවා කියලා. පරිසරයට අලුත් ඇමති කෙනෙකුත් ගිහිල්ලා මම ඒක ගැන මොනවද කියන්නේ නැහැ. හිතලා බලන්න මේ රටේ වෙන දේවල්. කොහෙන්ද හොරකම් වංචාව වෙන්නේ? වැඩියෙන්ම රටේ ආදායම එන්නේ ආයතන තුනකින් එන්නේ. ආයතන තුනකින් එන්නේ. ආයතන තුන මොනවද? ආදායම් බදු දෙපාර්තමේන්තුව, රේගු දෙපාර්තමේන්තුව, ඒ වගේම excise department එක. Inland Revenue Customs and the excise department brings about 75 to 80% of the revenue of the country. මෙතන ඔබතුමන්ලා ව්‍යාපාරික හැටියට දන්නවා. ඔබතුමන්ලාට තියෙන ගැටලුව ප්‍රශ්නය ඔබතුමන්ලාම දන්නවා. මමත් හිතුවා රාජ්‍ය මුදල් හැටියට සතයක්වත් හොරගම් කළා කියලා කවුරුත් කිව්වේ නැහැ. නමුත් දූෂණය අඩු වුණාද? දූෂණය අඩු වුණේ නැහැ. සිස්ටම් එක හරි ගස්සන්නට ඕනේ. ඒ නිසා අපිට වැඩපිළිවෙලක් තියෙනවා සිස්ටම් එක හදන්න. අපි ඒක හදන්න යනවා. We will create a unified revenue collecting authority. Some countries have already done this, successfully done it to reduce corruption and increase the revenue in the country. You go to customs, you clear your thing, they will look at the chess code and they will mark it out. You don't have to meet anybody. That message goes to the central revenue collecting authority. You pay in a different place to the central revenue collecting authority. The decision is taken in another place. This is not rocket science. These have been done in countries which have cleaned up in the last 25 years. A corrupt system. And we have to think in a new way. How are we going to create a corrupt system? මේ හුඟක් මේ කැමති නිලධාරීන් දේශපාලනයෙන් කැමති මිනිස්සු හම්බ වෙනවා නම් තමයි කැමති. මොකද හම්බ වෙනකොට තමයි ඒ දූෂණයේ ප්‍රශ්නේ එන්නේ. ඒක අපි අවම කරගන්නට තමයි අපි මෙහෙම වැඩ කරන්නේ. A unified revenue collection authority ආදායම් එකතු කිරීමේ අධිකාරියක් ඇති කරනවා. ව්‍යාපාරික හැමතිස්සෙම ඇවිල්ලා කියන එකක්. ඊයේ ඇත්තටම මට ඇමති කෙනෙක් කියප එක මම කියන්නේ. ව්‍යාපාරිකයෝ වගේක් විදේශයෙන් මේ රටට ඇවිල්ලා තිනවා. එයා කිව්වා ඉඩමක් හොයාගන්න බෑ කියලා. එයා කියනවා මේගොල්ලන්ට අපේ මිනිස්සුන්ට තේරෙන්නේ නැද්ද? මේ ව්‍යාපාරිකයෝ බල ඉන්නේ නැහැ. මෙහි ඉඩමක් නැත්තම් අපිට මේක කරගන්න බැරි නම් ඒ අය වෙන රටකට යනවා. බල ඉන්නේ නැහැ. මොකද ලෝකයේ අනිත් රටවල් විවෘතයි කියලා. මේ ඉඩම නැති ප්‍රශ්නය ඔබත් මුණ දීලා තියෙනවා. ඔෆිස් එක දාගන්න, ෆැක්ටරි එක දාගන්න. හුඟක් වෙලාවට ගැටලු ප්‍රශ්න නොයෙකුත් ඒවා තිබිලා තියෙනවා. අපි මේක වෙනස් කරන්න ක්‍රියා කරන්නට ඕනේ. පෝස්ට් ඔෆිස් එකේ වැඩ කරනවා නම් ඒකේ අය හිතන්නේ ඒක ඒ අයට අයිති කියලා. වෙන කොහේ හරි පොලිසිය වැඩ කරනවා නම් ඒ අය හිතන්නේ ඒ ඉඩම් ඒගොල්ලන්ට අයිති කියලා. හුඟක් වෙලාවට ඔහොම තමයි හිතන්නේ. රේල්ලුවේ වැඩ කරනවා නම් ඒ අය හිතන්නේ ඒකේ ඉඩම් ඒ අයට අයිති. මෙන්න මේකයි වෙනස අපේ චින්තනයේ. අපේ චින්තනයේ කේන්ද්‍රය ඇවිල්ලා පාරිභෝගිකයයි පුරවැසිය ගැන තමයි අපි හිතන්නට ඕනේ. පාරිභෝගිකයයි පුරවැසියයි ගැන. අපිට ඇවිල්ලා එක කතාවල් කියනවා හුඟක් වෙලාවට. අපි සේවකයෝ. මමත් රජයේ ඉඳලා තියෙනවා. පුද්ගලිකංශෙත් ඉඳලා තියෙනවා. රාජ්‍යංශෙත් ඉඳලා තියෙනවා. අපි නෙමෙයි කේන්ද්‍රය. කේන්ද්‍රය ඇවිල්ලා පාරිභෝගිකයයි පුරවැසියයි තමයි කේන්ද්‍රය. ඒ අයට සුදුසු රටක් තමයි අපි හදන්න ඕනේ. අපි ගේනවා මේ ඔක්කොම එකතු කරලා ඉඩම් බැංකුවක් අපි හදන්න අපි වෑයම් කරනවා. නීතිය වෙනස් කරන්න සිදු වෙනවා. මම ඔබට මේක විවෘතව කියන්නේ මේකට හුඟක් අය කැමති වෙන එකක් නැහැ. නමුත් රට ගොඩ ගන්න යනවා නම්
ගොඩ ගන්න යනවා නම් ව්‍යාපාරිකයට අවශ්‍ය නම් ඒක ගොඩ නගන්න ඒ කම්හල් අරින්න අපිට පුළුවන් වෙනුනේ සුළු කාලයකින් ඒක ලබා දෙන්න ඒ ව්‍යාපාරිකයට. ළඟදී අපි මූල දුන්නා. බල ශක්තිය හීනකමට මුණ දුන්නා. නැත්තම් බල ශක්තිය ලැබුණාම ඒකේ මිල හුඟක් ඉහළට ගියා. එක විදියයි තියෙන්නේ මිල පහළට ගේන්න. පුනර්ජනනීය බල ශක්තිය ඇති කරන්න ඕනේ. The way to bring forward the price, and first is a non-breakable supply, and the price of energy down is to go in for sustainable energy in a big way. Sri Lanka is one of the countries which has the largest potential. COP28 is in a few weeks' time. President Wickremesinghe will lead his team to COP28. We had COP27 last year. That is the coming together of all the heads of countries looking at the environment and energy. I went there last time. I am going there this time too. Why are we doing that? We had to bring the energy costs down. To bring it down and to really use the natural potential this country has. විකුණනවා කියලා කියනවා. හැමතිස්සෙම මොකක් හරි කරන්න ගියාම රාජ්‍ය සම්පත් විකුණනවා. දෙයියනේ හුළඟයි සූර්යා ලෝකයයි අපිට පාවිච්චි කරලා ධනයක් ඇති කරන්න බැරි නම් අයනම් අපි හිතන්න ඕනේ අපිට කල්පනා කරන්න පුළුවන් ශක්තියක් තියෙනවද කියන එක අපිට හිතන්න වෙනවා. ඒක ගොඩ නගන්න අනිවාර්යයෙන්ම විදේශ ආයෝජනය අපිට අවශ්‍ය වෙනවා. අපිට බල ශක්තිය ගැන කවදාවත් අපි මෙහෙම හිතුවේ නැහැ. අපි හිතුවේ අපේ අවශ්‍යතාවයල් ගැන. We never thought of energy as an import and an export. We only thought of it as actually servicing our industries. Sri Lanka's potential in sustainable energy, research papers are beginning to show, is huge beyond the need of this country as an exportable thing. And that is something that we are going to build on, having fuel and energy. මේව ඔක්කොම කරනකොට නීතිය ක්‍රියාත්මක වෙන්න ඕනේ. කලට වෙලාවට නීතිය ක්‍රියාත්මක වෙන්න ඕනේ. Doing business index, we are 99. On the enforcement of contracts, Sri Lanka is 164. Who is the investor who is going to come here? We have to make it an efficient and better system. It's not what I am saying. Recently, a judge of the Supreme Court of this country, delivering the keynote speech at the National Law Conference, he talked about the delays in the law. He talks about the inefficiencies. He talked about that the commercial courts are terrible. Do you know that from 2019 to 2021, the outstanding cases in this country went up by 42%. 42% outstanding cases, delays in the law. Businessmen are not going to wait for that. ව්‍යාපාරිකයන්ට ඕනේ ප්‍රශ්නේ තියෙනකොට අවුරුදු 3 4 5 6 7 8 9න් විසඳනේව නෙමෙයි. ඒගොල්ලන්ට ඕනේ මාස 2 3න් විසඳුමක් ඕනේ. මේ විසඳුමක් නැත්තම් අපි වෙට රටකට යනවා. The commercial courts of the country have to be strengthened. The skills have to be given. We are thinking of how we are actually going to do that and do it quickly. And the Supreme Court itself has suggested, I'm not going to go into the details, ways and means of actually doing it. You need centralized approvals. එක තැනකට යනවා ඉඩම ලබා ගන්න. තව තැනකට යනවා කම්පැනි රෙජිස්ටර් කරගන්න. තව තැනකට යනවා යුටිලිටිස් ටික වතුර ජලයයි මේ බල ශක්තියයි ලබා ගන්න. තැනින් තැනට ගිහිල්ලා මාස ගණන් යනවා ව්‍යාපාරයක් ආරම්භ කරන්න. Centralized approvals. Why a BOI only for foreign investment? What about a BOI for Sri Lankan investment? We need to look at it and say how can we make it efficient. We push them from the central government to the local government. We push them into the municipal administration. All kinds of things which make it absolutely horrific for people to actually get their businesses done. So centralized approvals. I'm sorry if I'm rushing. Because of the time only I'm rushing to tell you what are the things that we have been looking at. Foreign direct investment. Harsha De Silva talked about exports. No question. It will be given prime place. For sure it will be given. We are talking about the IMF.
We are talking about fiscal consolidation. We are talking about the budget deficit. All that is fine. All that needs to be done. But that's not good enough. You have a foreign currency problem. You have a dollar problem. Only way we can get out of that is basically by encouraging exports out of this country. No question about it. Pride of place will have to be given. 30 years ago, President Premadasa came up with the industrial revolution, particularly the garments industry. Today, it's going to be more knowledge-based, and we have to move it forward. Selling our brains, selling our ideas, like Rohan has done, selling innovation. This is the way forward for Sri Lanka. Small country, 22 million people, just the size of 2 cities in India and China, just the size of 2 cities in these countries. We can turn it around. That's for sure we can turn it around. If you would be a next president, would you seriously consider giving justice to victims of innocent people? True about the Easter Sunday attack is brought before the people of our country, and those who perpetrated this heinous terrorist attack will be punished. So most important of all is to understand the feelings and sentiments of all those who suffered, all those who suffered with losses of lives, their family members, mothers, children, brothers, sisters, uncles, aunts, so on and so forth. So, I lost my father due to terrorism. And I know the feeling that is felt by all who suffered from the Easter Sunday terrorist attack. And make no mistake, we will get at the truth. We will not fall hostage to any political agenda. We will not commence the investigations with presumptions. We will have a very transparent, accountable, responsible program that cannot be influenced by anyone. We will not bow down to any pressure. We will only be accountable and responsible to the views of the public. And we will make it an open process. We will ensure that His Eminence, Cardinal and Bishop's House will be represented in all of the activities that go on. We will not hide things. We will make everything very open. But most important of all, we will ensure that justice prevails. And all those who are involved in this heinous crime will be brought to book, and we will punish them severely under new laws and legal regimes which we will be enacting to ensure that terrorism is an offense that will never ever be perpetrated in our motherland. I empathize and sympathize with your tragic loss, and I have no words to explain the sympathy that I have. But no matter what we do, whatever we do, I mean, you will not be able to recover your losses, right? But at least you can be satisfied that justice will be done. And make no mistake, mark my words, it will be done. Thank you very much. Will also be running with deficit budgets. How would you, with your team, tackle the budget deficits without more and more burdens coming on to the people? Thank you. Now, during Ranasinghe Premadasa's time period, he managed to give free uniform, free midday meal, a massive housing program. You had a social welfare safety net at a high threshold. How did that happen? How did that happen?
you had state income. State income at that time, correct me if I'm wrong, was hovering around 20 to 22% of GDP. So, with the Gotabaya Rajapaksa tax cuts, which amounted to 600 to 700 billion, which reduced state income from 12% of GDP to 8%, and our position in Fitch, Standard and Poor, and all those rating agencies went down. We didn't have access to capital markets to borrow. Hence, our state income came to the lowest levels in recent history. Now, one thing we all have to understand is if we are to maintain the health structure, the education structure, and the basic infrastructure of the welfare state, we need income. See, income and expenditure. You need income for expenditure. So that's a truism that no one can run away. We need to have state income. Now, how we get state income, we have several policy approaches to that. Now, first thing we will do is we will not overtax. For example, the tax on the basic professionals, the engineers, the doctors, the lecturers, the professors, and so on and so forth. They have been overtaxed. Government figures. Just the other day I asked a question from Honorable Sinhala. Their target was to raise 100 billion from APIC tax. He himself said that we have reached the levels of 107 billion. And by 31st of December, it will reach 150 billion. So one thing we won't do is overtax. Second thing is we will make sure that tax administration is efficient. Karyakshama badu paripalana. So tax administration is not efficient. I am sorry to say that the main agencies involved in obtaining state income, government income, the Inland Revenue Department, excise and customs, there is a kind of a anti-movement to digitize the whole thing, right? One can guess why. I leave it to you all to come to the conclusions as to why they are against digitization. So tax administration is very important. And also it's very important to make sure that those who have to pay taxes do pay taxes. So tax evasion has to be taken care of. Also, Sri Lanka has given many tax exemptions without a return to the country. All such tax exemptions after a thorough assessment will be taken off because they will not accrue benefit to our country. But at the end of the day, it's very important to understand we have to maintain high levels of state income. And those targets will be achieved by a unique mix of policy proposals, not just hiking the tax rates. The aforementioned proposals, efficient tax administration, ensure that everyone who has to pay taxes, that they don't evade taxes, and also ensure that tax exemptions are given with a positive return to the country. දන්නවා අපේ රට නැත්නම් අපි දැන් ඉන්නේ බොහොමත්ම අවදානම් අවස්ථාවක පළවෙනි අවස්ථාව තමයි මම හිතන්නේ අපේ විදේශ විනිමය අර්බුදයක අපි මුහුණ දීලා තියෙනවා. පැහැදිලිවම කිව්වා විදේශ විනිමය අර්බුදයට පිළිතුර සපයන්නේ කොහොමද කියලා. දෙවෙනි එක තමයි ඔබතුමාලා පැහැදිලිවම කිව්වා අපේ අයවැය හිඟයක් ඉතාම ගැඹුරු ලෙස අයවැය හිඟයක් තියෙනවා. ඒකට පිළිතුරු සොයා ගැනීමත් පැහැදිලිවම කිව්වා. තුන්වෙනි අවස්ථාව තමයි අපේ ණය කළමනාකරණය. අපේ විදේශ ණය තාම ගෙවලා නැහැ. මම හිතන්නේ මේ පැත්තත් අපිට පොඩ්ඩක් ටච් කරන්න පුළුවන් නම් බොහොම හොඳයි. හතරවෙනි කරුණ තමයි ඊටාත්ම ගැටලුම තත්වයේ තමයි ලක්ෂ 5ක් ඉන්න අපේ තරුණ තරුණියෝ රක්ෂාවල් නැතුව. අපේ මන්ද පෝෂණයේ 15% දක්වා ඉහළ ගිහිල්ලා.
මං ගිය සතියේ WHO report එකක් කියුවා. ඒකේ කියලා තියෙනවා මොනරාගල නුවරඑළිය හම්බන්තොට ප්‍රදේශයේ පාසල් යන ළමයිගේ උස අඟල් 2කින් අඩු වෙලා කියලා. ඒ කියන්නේ මන්ද පෝෂණයේ හේතුවෙන්. දැන් මේ රැකී ආරක්ෂා අර්බුදය, මන්ද පෝෂණය, එතනින් ගියාම අපේ ඉන්නවා මිලියන 6ක් විතර මානසික ආධාර ලබන්න පුළුවන් දුප්පත් මිනිස්සු දැන්. දැන් මේ ජීවන තත්ත්වය අහස උඩට නැගලා මිනිස්සුන්ට ජීවත් වෙන්න හරිම අමාරුයි. මම හිතනවා ඒකට මොනවද ඔබතුමාලා ගේන ෂණික පිළිතුරු, ඒ වගේ ඒකට කෙටි කාලන, දිගු කාලන පිළිතුරු දෙකම අවශ්‍ය වෙනවා. මධ්‍යම කාලනත් එකම අපිට මේ පැත්ත ටිකක් පැහැදිලි කරනවා නම් මම හිතා. මාගේ මේ ප්‍රශ්නයට මම මෙන්න මෙහෙම උත්තරයකුත් දෙන්න ඕනේ. විශේෂයෙන්ම ඇහුවේ මන්ද පෝෂණ ප්‍රශ්නයයි දුප්පත්කම ප්‍රශ්නයට මොකද්ද අපි අපේ රජයක් හැටියට ලබා දෙන විසඳුම. එතකොට ඇත්ත වශයෙන්ම මම ඉස්සලා කියන්න කැමති මේ වර්තමාන රජය ක්‍රියාත්මක කරනවා අස්වැසුම කියලා වැඩසටහන. අස්වැසුම වැඩසටහනෙන් 15000 ගානේ දෙනවා යම් ප්‍රමාණයකට අවුරුදු 3ක්. 8500 ගානේ දෙනවා මාසෙකට යම් ප්‍රමාණයකට අවුරුදු 3ක්. 5000 ගානේ දෙනවා මම මතකින් කියන්නේ දල වශයෙන් 5000 ගානේ දෙනවා මාසෙකට මං හිතන්නේ මාස 9ක් හෝ අවුරුද්දක් මම හරියට මතක නැහැ. 2500 ගාන දෙනවා මාස 6ක්. ඔක්කොම ප්‍රතිලාභීන් සංඛ්‍යාව 20,000ක්. එතකොට මේ අස්වැසුම වැඩසටහනේ තියෙන බරපතල ප්‍රශ්නය තමයි ඒක විද්‍යාත්මක නැහැ. ඒක දත්ත කේන්ද්‍රීය නැහැ. ඒක unscientific and not data based. දැන් බලන්න අපි අහුවොත් ප්‍රශ්නයක් ඔබ ජනාධිපති වෙලා හිටියනම් කොහොමද මේක කරන්නේ? ඉස්සෙල්ලම කරන්න ඕන ජනාධිපති වුණ හැටියෙම සෙන්සස් එකක්. ජන සංගණනයක්. ඒ සංගණනයත් එක්ක කරන්න ඕන ගෘහයක ආදායම් වියදම් සමීක්ෂණයක්. household income and expenditure survey එකක්. ඒක කරයින් පස්සේ අපට හැකියාව ලැබෙනවා දරිද්‍රතා රේඛාව මොකක්ද කියලා අවබෝධ කරගන්න. ඒකට කියන්නේ poverty line. එතකොට අපි දන්නවා දරිද්‍රතා රේඛාවේ ඉන්නේ කවුද? දරිද්‍රතා රේඛාවෙන් යට ඉන්නේ කවුද? දරිද්‍රතා රේඛාවෙන් උඩ සහනයක් ලබා ගන්නට අවශ්‍ය නැති අය කවුද කියලා. දැන් රජය මොකද්ද කරේ? රජයට හම්බුණා මගේ මතක හැටියට ඩොලර් මිලියන 200ක්. ඩොලර් මිලියන 200 බෙදන්න හොඳම ක්‍රමය මෙන්න මේකයි කියලා බොරුවට අර ළමයි ටිකක් දාලා සංගණනයක් කරලා මේ ඩොලර් මිලියන 200 විශේෂයෙන්ම ලබන අවුරුද්දේ ඡන්දෙකුත් තියෙන හින්දා මොකක් හරි ගණනයක් කරන්න නැති ඔව් ලක්ෂ 20කට දුන්නොත් මේක හොඳයි කියලා හිතාගෙන මොකද ලක්ෂ 20ක් දිහා බැලුවාම එක ගෙදරක 4 දෙනා ගානේ ගණනය කරොත් මේකේ ඉම්පැක්ට් එක 8 මිලියන් ප්‍රමාණයකට මේකේ යම් කිසි සහනයක් ලැබෙයි කියන ඒ වගේ බොහොම irrational අවිද්‍යාත්මක non data based non evidence based වැඩසටහනකට ඒගොල්ලෝ ගියේ. ඒතල අපි කරනවා නම් කරන්නට ඕන අපි කියන්න ඕන මේ ඩොලර් මිලියන 200ද 300ද 400ද ඕනේ කියලා ඒ ඉන්ටර්නැෂනල් ෆයිනෑන්ෂල් ඉන්ස්ටිටියුෂන්ස් වලට අර සර්වේ එක කරලා ඉවර වෙලා. අවාසනාවකට මෙන් අද රජයේ අපි ජනාධිපතිවරයාගෙන් එහෙම අහුවොත් ප්‍රශ්නයක්. ඔබ මේ රටේ ජනාධිපති. අද රටේ දුප්පත් අය කොච්චර ඉන්නවද? ඒක හරියට කියන්න බෑ රටේ ජනාධිපතිටවත් අගමැතිටවත්. ඇයි? ජනසංඛ්‍යා ලේඛන දෙපාර්තමේන්තුව දන්නේ නැහැ. ඕන එක සංවිධානයක් තියෙනවා අර ලර්න් ඒෂියා කියලා සංවිධානය. ඒගොල්ලෝ ගණනය කරලා තියෙනවා මේ රටේ දුප්පත් ප්‍රමාණය සංඛ්‍යාත්මකව පවුල් නෙවෙයි සංඛ්‍යාත්මකව ඒක ලක්ෂ 30 ඉඳලා ලක්ෂ 70 දක්වා වැඩි වෙලා තියෙනවා. ඉතින් දල වශයෙන් අපිට කියන්න නම් දුප්පත්කම ලක්ෂ 40කින් වැඩි වෙලා රටේ ජනගහනෙන් දල වශයෙන් 3න් එකක් දුප්පත් කියලා. ඒකත් අපිට කියන්න පුළුවන් ලර්න් ඒෂියා එකේ data source කරලා. ජනසංඛ්‍යා ලේඛන දෙපාර්තමේන්තුව දන්නේ නැහැ. එතකොට මේ අස්වැසුමේ තියෙන තවත් එකක් තමයි අස්වැසුම කියන්නේ නිකන් කෙලිම කෑෂ් ට්‍රාන්ස්ෆර් එකක්. නමුත් අපි බැලුවොත් දැන් මේ දුප්පත් අයටනේ දෙන්නේ.
දැන් දුප්පත් අයට දෙනකොට නිකන් කණ්ඩ බොණ්ඩ දීලා විතරක් හරියන්නේ නැහැනේ. ඒගොල්ලෝ සවි බල ගැන්වෙන්නට ඕන. ඒගොල්ලෝ දුප්පත්කමෙන් මිදෙන්නට ඕනේ. ඒගොල්ලෝ එම්පාවර් වෙන්නට ඕන. එතකොට හරි දුප්පත්කම තුරන් කිරීමේ වැඩසටහනක කන්සම්ප්ෂන් කම්පෝනන්ට් එකක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ පාරිභෝජන වැඩසටහන. ඉන්වෙස්ට්මන්ට් කම්පෝනන්ට් එකක් තියෙන්නට ඕනේ. ඒ කියන්නේ ආයෝජන වැඩසටහන. ප්‍රොඩක්ෂන් කම්පෝනන්ට් එකක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ නිෂ්පාදිත වැඩසටහන. සේවිංස් කම්පෝනන්ට් එකක් තියෙන්න ඕනේ ඉතිරි කිරීමේ වැඩසටහන. ඔබට හැකියාවක් තියෙනවා නම් ආපස්සට ගිහිල්ලා මම කියන්නේ මේ වැඩසටහන අංග සම්පූර්ණයි කියලා. ජනසවි වැඩසටහනේ ওই හතරම තිබ්බා. සේවිංස්, ඉන්වෙස්ට්මන්ට්, ප්‍රොඩක්ෂන්, කන්සම්ප්ෂන්. ජනසවි වැඩසටහනේ වැදගත්ම දේ මොකක්ද දන්නවද? ඒක Taman ජීවත් වෙන කාලය පුරාවටම ලැබෙන්නේ නැහැ. Tamanට මාස 24ක මහා විශාල මූල්‍ය ශක්තියක් ලැබුණා. හැබැයි ඔබ ඒ මූල්‍ය ශක්තියෙන් නැගිටින්නට ඕන. මොකද ඇත්ත කතාව අපේ රටේ සවි බල ගැන්වීම ශක්තිමත්ව ක්‍රියාත්මක වෙන්නට ඕන. සවි බල ගැන්වීම ශක්තිමත් වෙලා අපේ සියලු දෙනා කිසිම රජයේ වැඩසටහනක වහලුන් බවට පත් වෙන්නේ නැතුව පුළුවන් තරම් ඉක්මනට අපි එම්පවර්මන්ට් එකට යන්න ඕන. සවි බල ගැන්වීමට යන්න ඕන. ඒක තමයි අපේ අදහස. අයබෝන් මම ඩොක්ටර් රමේෂ් මෙතන වන්දභෝෂණය ගැන කතා කරනකොට අපේ ඉරාන් මන්ත්‍රතුමා බය වෙලා මොකද වන්දභෝෂණය ගැන එලිදරව් කරපු සමල් සංජීවට අද වෙනතුරු රස්සාවක් අයිමි වෙලා තිනවා නායකතුමනි. ඒ වගේ දැන් අපි වන්දභෝෂණය සවිස්තර ගත්තොත් එහෙම දැන් රජයටම තමයි දොස් පවරන්නේ මොනම රජයකද ඔබතුමාගේ ආණ්ඩුව ආවොත් හරි ඔබතුමාට අනිවාර්යයෙන්ම දොස් කියනවා. නමුත් මේකට තියෙනවා දේශීය වෙදකම ආයුර්වේද හෝමියෝපැති වෙදකමක් තියෙනවා. ඉතින් මේ වගේ ආහාර අපේ රටේ විශාල ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මේක ගැන එළිදරව් කරන්න නම් අපි දේශීය වෛද්‍යවරුන් සහ හෝමියෝපැති වෛද්‍යවරු ශක්තිමත් වෙන්න ඕනේ. මේ සම්බන්ධව ඔබතුමාගේ අදහස් මම දැනගන්න කැමතියි. නෙවෙයි. ඉස්සෙල්ලා අපි දැනගන්න ඕනේ අපි ඉන්න තැන. අපි දැනගන්න ඕන කෘෂ වීම, මිටි වීම, කුරු වීම, අඩුබර දරුවන්, අඩු උපත්බර දරුවන් මවුරුන්ගේ ශරීර ස්කන්ධ දර්ශකය බොඩි මෑස් ඉන්ඩෙක්ස් එක ස්ටන්ටිං වේස්ටිං ලෝ බර්ත් වේට් ලෝ වේට් මේ සංඛ්‍යා ලේඛන ගැන අපි දැනුවත් වෙන්නට ඕන. ඉතින් දැනුවත් වෙලා තමයි අපි ඊළඟ පියවර ගන්නට ඕන. ඉතින් ඇත්ත වශයෙන්ම වැඩක් කරන්නේ නැතිකොට දොස් පවරනවා තමයි. දොස් පවරන්න ඕන. දැන් අපිට බලයක් නැතුව අපි කරන්නේ අධ්‍යාපනයේට සෞඛ්‍යයට සේවයක්. ඒව බදු ගෙවන්නන්ගේ සල්ලි බෙදලා දෙන එකක් නෙවෙයි. ඉතින් අපිට පුළුවන් නම් විපක්ෂයක් හැටියට 75 වසරක ඉතිහාසයක බලයක් නැතුව අධ්‍යාපනයේට සෞඛ්‍යයට අගයක් එකතු කරන්න. බදු ගෙවන්නන්ගේ ආදායමේ වගකීම ඒ බලය තියෙන ආණ්ඩුව මොනවත් නොකරනකොට දොස් පවරන්න ඕන. හැබැයි මම ඔබතුමාට එකක් කියන්න කැමතියි. අපි තව මාසයක් ඇතුළත වැදගත් දෙයක් කරන්නට යනවා. ඒක තමයි ජාතික පෝෂණ ප්‍රතිපත්තියක් එළි දක්වනවා. National Nutrition Policy එක. ඒ National Nutrition Policy එක තුළ අපි අදහස් කරනවා ඒ සියලුම ස්ටේක් හෝල්ඩර්ස්ලා ඔය ඔබතුමා සඳහන් කරපු හෝමියෝපති සෙක්ටර් එක විතරක් නෙවෙයි සියලුම ශේෂ්ත්‍රන් එකතු කරගෙන ඒ National Nutrition Policy එක හරහා අපි අත්‍තරම් බලන්නේ MCH කියන්නේ Mothers and Child Health. හැබැයි ඔබතුමාට එකක් කියන්න ඕන Mothers and Child Health විතරක් නෙවෙයි අද පාසල් යන දරුවන්ගේ මන්ද පෝෂණය දිහා බලන්න ඕන. විශ්වවිද්‍යාල සිසු පරපුරක් ඉන්නවා 1,55,000ක්. ඒගොල්ලන්ට සමහරෙකුට මහ පොළ ලැබිලත් නැහැ. බර්සරි එක ලැබිලත් නැහැ. මහ පොළයි බර්සරි එක ලැබිලා ඒ ඇත්තටම ඒගොල්ලන්ට කෑම කන්න හැකියාවක් නැහැ. සමහර ශිෂ්‍යයන්. ඒ නිසා මේක මුළු සමාජයේම වෙලාගත් බරපතල ප්‍රශ්නයක්. ඒකට අපි විසඳුම අපේ ජාතික පෝෂණ ප්‍රතිපත්තිය හරහා තව සති 3-4ක් ඇතුළත එළි දක්වන්න බලාපොරොත්තු වෙනවා. එවිට හෝමියෝපති අංශයත් ඔබතුමා සඳහන් කරපු ඒකෙත් දායකත්වය ලබාගෙන අපි බලාපොරොත්තු වෙනවා මේ ඒ ප්‍රතිපත්තිය සකස් කරන්න. ස්තුතියි මම බලාපොරොත්තු උත්තරේ ඔබතුමායි ලැබුණා.